සමහර රහස් තියෙනවා. කාලයත් එක්ක වැළලී යන. ඒත් සමහර වැරදි තියෙනවා. පරම්පරා ගණනාවක් ලුහුබඳින. වසර ගණනාවකට පස්සේ මම ආපහු මෙතනට ආවේ. මගේ උරුමය සොයාගෙන. රහසක් තියෙනවා. රහසක් තියෙනවා. මගේ මුතුන් මිත්තන් මොනවද මේ ලෝකයෙන් හැඟුවේ? දැන් ඒ සෙවණැලි මාව හොයාගෙන එනවා. මට මගේම ඇස් අදහා ගන්න බැහැ. මේ ගෙදර මම තනියම නෙවෙයි ඉන්නේ. මගේ අතේ මතුවන මේ අමුතු ලකුණ. ඒක මට මතක් කරන්නේ මගේ කාලය ඉවර වෙගෙන එන බවයි. ඔවුන්ට ඕන මාවත් ඔවුන් අතරට ගන්න. සියවස් ගණනාවකට කලින් මගේම ලෙයින් ආ කෙනෙක් කරපු ඒ මහා වරදට අද මම වන්දි ගෙවන්න ඕනද? යුගයේ ඒ පූජනීය වස්තුව නැවත නියමිත තැනට පත් නොකළොත් මගේ පවුලේ අවසානය මම වේවි. මට බයයි ඇත නවතින්න බෑ. මං මේ ශාපය මෙතන ඉවර ගන්න ඕන. අවසානයේ මම මේ පූජනීය ස්ථානයේ මේ අඳුර පරද්දවන්න දැන් මට තියෙන්නේ එකම එක අවස්ථාවයි. සමහර පාරවල් වල කෙළවර තියෙන්නේ විනාශය නෙවෙයි. නැවත ඉපදීමක්.